Hi lovelies. මං ළඟදී ට්‍රිප් එකක් ගියා. එතකොට travel friendly shampoo සහ conditioner එකක් හොයාගෙන ඉද්දී මට මේ Kumarika thick and long shampoo එක try කරලා බලන්න ඕනේ කියලා හිතුණා. ඉතින් එනම් මං මේ shampoo සහ conditioner එක ගැන මම මගේ opinion එක ඔයගලන් එක්ක share කරන්නම්. එහෙනම් දිගටම රැඳී සිටින්න. මගේ Beauty by Ray channel එකට ඔබ සියලු දෙනාම ආදරෙන් පිළිගන්නවා. අද මම review කරන්න යන්නේ Kumarika brand එකකින් ඒගොල්ලන්ගේ thick and strong shampoo සහ conditioner එක ගැන. මම මේක purchase කරේ travel purpose එකට නිසා මම පොඩි බෝතලයක් තමයි අරන් ගියේ. නමුත් ඔයගලන්ට මිලිලීටර් 180ත් available ඔයගලන්ට ඕන නම් ඒක උනත් මිලදී ගන්න පුළුවන්. මේක මං online order කරලා තමයි මිලදී ගත්තේ. නමුත් මේක ලේසියෙන් ඕනෑම beauty cosmetic shop වලින් ලබා ගන්න පුළුවන්. conditioner එක මිලිලීටර් 80 385ක් වුණා. shampoo මිලිලීටර් 80 370ක් වුණා. එහෙනම් අපි දැන් බලමු මේකේ main ingredients මොනවාද කියලා. Greened almonds හිසකෙස් ගැලවී යාම වැළැක්වීම අඩු කරන අතර හිසකෙස් වර්ධනයටත් උපකාරී වෙනවා. එතකොට දිගු කෙස් වර්ධනයට අවශ්‍ය ප්‍රෝටීන්, විටමින් E, යකඩ, සින්ක් උත් ලබා දෙනවා. විටමින් A, C and E. විටමින් A නිරෝගී හිසකෙස් වර්ධනයට උපකාරී වෙන අතර එය ශක්තිමත් කරයි. විටමින් C හිසකෙස් සෞඛ්‍ය ප්‍රවර්ධනය කරයි, හිසකෙස් වැටීම අඩු කරයි සහ හිසකෙස් වර්ධනය වැඩි දියුණු කරයි. විටමින් E හිසකෙස් වර්ධනයට සහ දිගු ශක්තිමත් හිසකෙස් ලබා ගැනීමට උපකාරී වෙයි. මට නම් හිස් සොරි නැහැ. නමුත් මේ shampoo එකෙන් හිස හොඳින් පිරිසුදු වෙනවා. මේ shampoo සහ conditioner දෙකම හොඳ මිහිරි සුවඳක් තියෙන්නේ. shampoo සහ conditioner එක පාවිච්චි කරාට පස්සේ ගොඩක් වෙලාවට ඒකේ සුවඳ හිස කෙස් වල රැඳී තියෙනවා. මගේ නිවාඩු පුරාවට මම මේ shampoo සහ conditioner පාවිච්චි කරා. ඉතින් මේ shampoo එක ගැන කියනවා නම් මගේ හිස කෙස් ගැලවීමක් ඇති වුණේ නැහැ. ඒ අතර මගේ කොණ්ඩේ ඝනව හොඳ පිරිච්ච ගතියක් දැනුණා. conditioner එකෙන් නම් බලාපොරොත්තු වුණ ප්‍රතිඵලයක් ලැබුණේ නැහැ. මේ conditioner එකෙන් අපේ හිස කෙස් වල වියලි බව නැති කිරීමට උපකාරී වෙන්නේ නැහැ. ගමනක් යනකොට ගෙනියන්න මේ shampoo සහ conditioner එක හොඳයි. නමුත් හැමදාම පාවිච්චියට නම් මම මේක recommend කරන්නේ නැහැ. මම විශේෂ කාරණාවක් කියන්න කැමතියි. මේක ගොඩක් කට්ටිය දන්නේ නැතුව ඇති. මම මේක මිලදී ගන්නකොට මං දැනන් හිටියේ නැහැ මේකේ sodium lauryl sulfate අඩංගුයි කියලා. අපි පුළුවන් තරම් sulfate free hair products භාවිතා කරන්න බලන්න ඕනේ. කාරණාව තමයි වියලි හෝ ෆ්‍රිසි සහිත හිසකෙස් ඇති අය හිසකෙස් සඳහා sodium lauryl sulfate භාවිතයෙන් වැළකී සිටියොත් ඉතා හොඳයි. එය හිසකෙස් වල වියලි බව සහ ෆ්‍රිසිනස් වැඩි කරයි. දැන් ගොඩක් skin care සහ hair care packaging වල sulfate free කියලා සටහන් කරලා ඇති. ඉතින් ඒව භාවිතා කරන්න බලන්න. මමත් ගොඩක් products use කරලා තියෙනවා sodium sulfate අඩංගු. අද වෙනකම් මගේ හිස කෙස් වලට සමට හානියක් වෙලා නැහැ. නමුත් අපිට වියලි හිස කෙස් තියෙනවා නම් මේවා පාවිච්චි කිරීමෙන් වැළකෙන්න. මගේ වීඩියෝස් කැමති නම් Beauty by Ray channel එකට subscribe කරලා මගේ channel එකට support කරන්න. like and share කරන්නත් අමතක කරන්න එපා. ඔයගලන්ට කිසිම ගැටලුවක් නැත්නම් ප්‍රශ්න තියෙනවා නම් මේ ප්‍රොඩක්ට් එක ගැන please comment කරන්න පහලින්.
එහෙනම් නැවත හමු වෙමු. bye.